හොඳයි ඉතින් විවාහ මංගල සිහිනය සැබෑවක් බවට පත් කරගන්න ගමන් තමන්ගේ වෙඩින් එකේ මංගල ගමන යන්න මෙන්න මේ වගේ ලස්සන කා එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ එක කා එකක් විතරයි, කාස් ගොඩක් තියෙනවා. අපි ඇවිල්ලා ඉන්නේ celebration wedding cars and tours ප්‍රදර්ශන කුටියට. ඉතින් මේ ප්‍රදර්ශන කුටියේ තියෙන දේවල් පිළිබඳව අපි කතා කරනවා. ආයුබෝවන්. ආයුබෝවන්. අපිට නම කියන්නකෝ. ප්‍රමුදි. ප්‍රමුදි, දැන් මෙතෙන්ට එන කෙනෙක්ට එහෙම නැත්නම් දැන් අපි කපල් එකක් ගත්තොත් එහෙම ඒ අයට මොන වගේ සේවාවක්ද මෙතනින් ලබා දෙන්න කටයුතු කරලා තියෙන්නේ? මොන වගේ බෙනිෆිට්ද ඒගොල්ලන්ට හම්බ වෙන්නේ? ප්‍රී ෂූට් එකට වෙඩින් එකට අවශ්‍ය ඕනම විදිහේ වාහනයක් අපිත් එක්ක එකතු වුණොත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් ලොකු ඩිස්කවුන්ට්ස් යනවා මේ දවස් දෙකේ දැන් අපිත් එක්ක එකතු වෙන අයට. හොඳයි, දැන් අපි වට්ටම් ගැන කතා කළොත් එහෙම සාමාන්‍යයෙන් දැන් අපි හිතනවනේ දැන් මේ ගාල්ලේ ඉන්න කෙනෙක්ට නම් දකුණු ලක ඉන්න කෙනෙක්ට නම් මේ වාහනේ ගන්න පුළුවන්කම තියෙනවා සෙලිබ්‍රේෂන් එකට ඇවිල්ලා. එතකොට කොළඹ ඉන්න කෙනෙක්ට දැන් මේ වාහන වලට ආසාවක් ඇති වුණොත් එහෙම ඒ අයට කොහොමද වාහන ගන්න පුළුවන්කමක් තියෙනවද? අපි ලංකාව පුරාම අපේ වාහන තියෙනවා. එතකොට අපි කොළඹ ඉන්න කෙනෙක්ට ආවොත් මෙහෙන් නෙමෙයි අපි වාහනේ දෙන්නේ. එතකොට කොළඹ ඉන්න කෙනෙක්ට අපේ කොළඹ තියෙන වාහනයක් තමයි අපි එතකොට එයාලට දෙන්නේ. ඉතින් එතකොට එහෙම සාමාන්‍යයෙන් ගාල්ල අවට අපි කරන රේන්ජ් එකටම තමයි අපේ කොළඹ තියෙන වාහනේ අපි එයාලට ඒ රේන්ජ් එකටම තමයි අපි ලබා ගන්න පුළුවන් වෙන්නේ. ගාන වෙනස් වෙන්නේ නෑ. ඔව්, ගාන වෙනස් වෙන්නේ නැහැ ලොකුවට. ඉතින් ඒකත් එක්ක ගොඩක් වටිනවා මේ වගේ දේවල්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි වාහන වලට ගොඩක් ආස කරනවා නම් එහෙම නැත්නම් දැන් අපි මංගල ගමන යද්දි ඒක ලස්සනට යන්න ඕනේ. අපි කවුරුත් දන්නවා ඒක. ඉතින් ඒකත් එක්ක සාමාන්‍යයෙන් මංගල ගමන ලස්සනට යන්න නම් සෙලිබ්‍රේෂන් එකට ඇවිල්ලා මේ ප්‍රදර්ශන කුටියට ඇවිල්ලා ඔබේ වාහනය වෙන් කරවා ගන්නට පුළුවන්කම තියෙනවා. හරි. දැන් අපි කතා කළොත් එහෙම දැන් තඹපන්නි ඉවෙන්ට් මැනේජ්මන්ට් ආයතනය පිළිබඳව කතා කළොත් එහෙම මේ කරන වැඩෙන් එයාලා මේ කරන වැඩෙන් මොන වගේ වටිනාකමක්ද ලැබෙන්නේ කියලා ඇහුවොත් එහෙම ආයතනයක් විදිහට මොකද කියන්න තියෙන්නේ? අපි තඹපන්නි එකත් එක්ක එකතු වෙන්නේ මේ අඛණ්ඩව තුන්වෙනි වතාවට. ඉතින් අද වෙද්දී අපේ ව්‍යාපාරයේ නාමය නොදන්න කෙනෙක් නැති තරම් වෙලා තියෙනවා තඹපන්නි එක නිසා. ඉතින් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ දෙයක් කරන එකෙන්. ඇත්තටම අපිත් එක්ක එකතු වෙන අපේ පාරිභෝගිකයන්ටත් ලොකු සේවාවක් වෙනවා. ඒ වගේම අපේ ව්‍යාපාරයේ නම ලොකු තැනකට ගේන්නත් ලොකු උපකාරයක් වෙලා තියෙනවා මේ තඹපන්නි වෙඩින් ෆෙයා එක.